पेरटे खोई का वृत्त आदर करण खातर निरंतरण कथा भाटलाकन पौलाकम राजपक्ष पौल कीलकियाने देशपालन भूमिका वातेकम बहुदिन कौन कथा भाकरणमा इतने अपेरटे हिटपु जनाधिपति वर्तमान अपेरटे अग्रमाध्य महिंद राजपक्ष मतिमा कीलकियाने कागे तादरेट वगेम गौरवेट पात्र आदरणीय देशपालाज्ञ वर विधेयट हंधुनलादेन पुलवान इतने के वगेम यतमान के आदरणीय बिरीद श्रीरांति राजपक्ष मेतिनिये विवाह संवत्सरे अत दिन एदिरातिपेनवा इतने वेनवेन पौले हेमोमत्ते एकतुवेला ඔන්නද දවස ඉතාමත්ම චාමිට සමරන්න අමතක කරලා තිබුණේ නැහැ කොහොම නමුත් මේ ආදරණීය යුවළගේ වැඩිමල් පුතුවන අපේ රටේ ක්‍රීඩා අමාත්‍යතුමා අන්නාමා රාජපක්ෂ මහතා එතුමන්ගේ සමාජ මාධ්‍ය ජාලා ගිණුම් වලට අම්මගේ තාත්තගේ විවාහ සංවත්සරය වෙනුවෙන් මෙන්න මේ වගේ කතාවක් තමයි කියලා තිබුණේ මගේ ආදරණීය අම්මටත් තාත්තටත් සුභම සුභ විවාහ සංවත්සරයක් වේවා කියලායි නාමල් රාජපක්ෂ ඒ විදිහට සඳහන් කරන්න තිබුණේ ඒත් එකම තමයි අපේ අග්‍රාමාත්‍ය කර්මහින්ද රාජපක්ෂ මැතිතුමා මේ සිළු මොහොතකට කලින් ඔවුන්ගේ විවාහ සංවත්සරය ගැන මෙන්න මේ වගේ ආදරණීය සඳහනක් තමයි එත්මන්ගේ සමාජ මාධ්‍ය ජාලාවලට එකතු කරලා තිබුණේ අද දිනට අපේ 38 වෙනි විවාහ සංවත්සරයේදී තිබෙනවා දශක 4කට ආසන්න පවගේ කාලය පුරා මගේ සෙවණැල්ල බවට පත් වූයේ මගේ ආදරණීය බිරිඳ චිරන්ති රාජපක්ෂයි චිරන්ති මට ආදරණීය බිරිඳක් මෙන්ම මගේ දරුවන්ට ආදරණීය මවක් වුණා සමටම දයාබර ඥාතිවරියක මිතුරියක වුණා ජයග්‍රහණයේදී මෙන්ම පරාජයේදීද දුකේදී මෙන්ම සතුටේදීද නොසැලී මහමෙරක් මෙන්ම හසර සිටින චිරන්ති වැනි බිරිඳක ලැබීම පිළිබඳව මම සමදාම සතුටු වෙමි ඇයට නිදුක් නිරෝගී සුවයද චිරජීවනයේද ප්‍රාර්ථනා කරමි මහින්ද රාජපක්ෂ කියලායි එතුමන් සෙනෙහවරව සඳහන් කරලා තිබුණේ ඉතින් මේ විදිහට අද දිනේදී විවාහ සංවත්සරයේ සමරන අපේ අග්‍රාමාත්‍ය ගරු මහින්ද රාජපක්ෂ මැතිතුමාට වගේම එතුමන්ගේ ආදරණීය බිරිඳ ශිරන්ති රාජපක්ෂ මැතිනියටත් අපි සුභම සුභ විවාහ සංවත්සරයක් ප්‍රාර්ථනා කරන ගමන් නිදුක් නිරෝගී ජීවිතයක් ප්‍රාර්ථනා කරන අතරේ ඔවුන්ගේ ඉදිරි වැඩ කටයුතු සරව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා सब्सक्राइब करला නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මෙන්න මේ බෙල් බටන් එක ඇක්ටිව් කළොත් අපේ channel එකට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව like කිරීමටද අමතක කරන්න එපා.